ආයුබෝවන් ලා ඇකඩමි YouTube චැනල් එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් චැනල් එක සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම සබස්ක්‍රයිබ් කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Excel වලින් ඉතාම වැදගත් වැඩක් කරන්නේ කොහොමද කියලා. මේ වගේ ගණන් ගොඩක් වෙලාවට බුද්ධි පරීක්ෂණ වලට එහෙමත් එනවා. අපි වැඩේ කරලාම බලමු මොකද්ද මම කියන්නේ කියලා. මුලින්ම Excel sheet එකක් open කරගන්න. මේ පළවෙනි sheet එකෙන් මම කරලා තියෙන්නේ මොකක් හරි ආයතනයක නිෂ්පාදනය කරන නිෂ්පාදනයක් ගැන විස්තරයක්. මේ යුනිට් ප්‍රයිස් එක 550යි, යුනිට් කොස්ට් කියන එක 250යි, ෆික්ස්ඩ් කොස්ට් කියන එකට 10000යි. මේක ක්වොන්ටිටි කියන එක මෙතනින් ඉඳ තියලා තියෙනවා. අපි මේ ටෝටල් ප්‍රොෆිට් කියන එක හදාගෙන තියෙන්නේ යුනිට් ප්‍රයිස් එක ක්වොන්ටිටි එකකින් වැඩි කරලා ඒක අඩු කරනවා යුනිට් කොස්ට් එක ක්වොන්ටිටි එකකින් වැඩි කරපු ගාන සහ මේ ෆික්ස්ඩ් කොස්ට් කියන එක. දැන් මේකෙදි කරන්න යන්නේ මොකද්ද කියලා බලනවා නම් අපිට මේ ටෝටල් ප්‍රොෆිට් එක යම් කිසි ගාණක් එන්න මේ ක්වොන්ටිටි එක එහාට මෙහාට කරගන්නේ කොහොමද කියලා බලන විදිය. ඒක අපි කරන්නේ මෙහෙමයි. මුලින්ම data tab එකට යන්න. ඒකේ forecast කියන තැන තියෙනවා what if analysis කියලා එකක්. අන්න එතන ක්ලික් කරන්න. ඊට පස්සේ goal C කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ set cell කියන එක මොකක්ද කියලා දෙනවා. set cell කියන්නේ අපිට මේ profit එක කීයකද තියාගන්න ඕන කියන එක. ඒ හින්දා අපිට එතනට C7 කියලා දෙනවා. ඊගාවට to value කියන එකට අපි හිතමුකෝ 50000ක් තමයි අපිට profit එක ඕන කියලා. profit එක 50000ක් වෙන්න නම් මේ quantity එක කීයද කියලා තමයි හොයාගන්න ඕන. එහෙනම් to value කියන එකට අපි දෙනවා 50000යි කියලා. ඊගාවට by change in cell කියන එකට ඒ කියන්නේ වෙනස් වෙන cell එක මොකක්ද කියලා. ඒ කියන්නේ quantity එකට අදාළ cell එක තමයි වෙනස් වෙන්නේ. එතකොට අපි මෙතන C3 කියලා දෙනවා. දීලා okay කරලා බලමු මොකද වෙන්නේ කියලා. අන්න උත්තරය ආව 200යි කියලා. ඒ කියන්නේ මේ නිෂ්පාදනයෙන් 200ක් නිෂ්පාදනය කරොත් තමයි අපිට රුපියල් 50000ක ලාභයක් හම්බ වෙන්නේ. ඊගාවට අපි ඒකෙම තවත් විදියක් බලමු ඕනනම් ආයෙ ගිහිල්ලා මේකට මේකේ ලාභයක් නැතුව පාඩුවකුත් නැතුව කරන්න ඕන නම් මේ වේදන් ටික ගියාම ඒ කියන්නේ රුපියල් 10000ක් මේ වෙන්න මෙතනින් ක්වොන්ටිටි එක කීයද කියලා. මෙතන change in cell කියන එකට මේක දුන්නා. ඕකේ කරලා බලමු. 33.33. තවත් අපි උදාහරණයක් ඕනනම් බලමු. අපි 75000ක ලාභයක් තියෙන්න නම් කීයක්ද මෙතෙන්ට එන්න ඕන කියලා බලමු. ඔන්න ඕකේ දෙමු අපි. 283.33ක් නිෂ්පාදනය කරොත් total profit කියන එක 75000 වෙනවා. දැන් මේ විදිහට අපි කරන්න පුළුවන් වෙන්නේ මේ වාගේ විචල්්‍ය එකක් තියෙන තැන්වලදී විතරයි මෙතන මේ goal C කියන එකෙන් අපිට කරන්න පුළුවන්. ඊගාවට අපි බලමු අපේ දෙවෙනි sheet එකට ගිහිල්ලා මෙතන දැන් තියෙනවා මොකක් හරි ස්ථානයකට නවත්තලා තියෙනවා motor bike නවත්තා තියෙනවා 3 wheel නවත්තා තියෙනවා car නවත්තා තියෙනවා container නවත්තා තියෙනවා. ඔයාලා දැකලා ඇති ගොඩක් වෙලාවට අර ගණන් වල දෙනවා මේ වාහන ඔක්කොගේම තියෙන රෝද ගාන මෙච්චරයි. motor ඊට පස්සේ අපෙන් අහන්නේ motor bike කීයද 3 wheel කීයද car කීයද container කීයද කියලා. මම මෙතන total wheels කියන එක අදලා තියෙන්නේ මේ motor bike කියන එක 2කින් වැඩි කරලා 3 wheel කියන එක 3ෙන් වැඩි කරලා car කියන එක 4ෙන් වැඩි කරලා container කියන එක 6ෙන් වැඩි කරලා මෙතෙන්ට අපිට ඕනනම් මේ උත්තරේ හරිද කියලා බලා ගන්න හින්දා මම මෙතෙන්ටත් ඒක දාලා ඉවරලා මෙතන එකතු දාලා තියෙනවා අපිට ලැබෙන උත්තරේ හරිද කියලා බලන්න. අපි එහෙනම් ඒකට මෙහෙම කරමු. ඒකට අවශ්‍ය කරන දේ මේ ප්‍රෝග්‍රෑම් එකේ කියන්නේ Excel software එකේ නෑ සාමාන්‍යයෙන්. ඒ හින්දා අපි ඒක දාගන්න විදිය මුලින්ම බලමු. මේ වගේ දාගන්න ප්‍රෝග්‍රෑම්ස් වලට කියනවා අපි add-ins කියලා. add-ins කියන්නේ මේ වගේ ප්‍රධාන software එකකට තව පොඩි වැඩ කරා ගන්න දාන
කුඩා ප්‍රෝග්‍රෑම් වලටයි. අපි බලමු ඒක දාගන්නේ කොහොමද කියලා. ඒකට මුලින්ම ෆයිල් යන්න, ඊට පස්සේ මෙතන more කියලා ගිහිල්ලා මෙතන option යන්න, ඊට පස්සේ add-ins කියන තැන ක්ලික් කරලා ඉවරලා බලා ගන්න පුළුවන් අපේ දාගෙන තියෙන මොනවාද කියලා. දැනට මම මේ active application add-ins කියන තැන Microsoft Power Map for Excel දාගෙන තිනවා. Power Pivot දාගෙන තියෙනවා. මේ දෙක විතරයි දාගෙන තියෙන්නේ. මේ Power Pivot කියන එක ගැන මම වීඩියෝ එකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා දැන් බලා ගන්න මේ වගේ add-ins එකක් දාගන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එකේදී මම මේ add-ins දාගන්න විදිය ගැන කියලා දෙන්නේ නැහැ. එහෙනම් දැන් බලා ගන්න. අපි මේකට භාවිතා කරන්න යන add-ins එක තමයි Solver add-in කියන එක. ඒ හින්දා අපි ඒක උඩ ක්ලික් කරන්න. පහළ manage කියන තැන මෙතන go කියලා ගිහිල්ලා මෙතනින් Solver add-in කියලා select කරා ගන්න. අවශ්‍ය නම් මේ ටිකත් select කරාගෙන කරන්න පුළුවන්. අපිට දැනට අවශ්‍ය මේක නිසා අපි මේක විතරක් තෝරාගෙන okay උඩ ක්ලික් කරන්න. දැන් බලන්න අපේ data tab එකේ මෙතන කෙරවලට analyze කියන යටතේ solver කියලා එකක් ආවා. දැන් අපි වැඩේ කරන්න යන්නේ ඒකේ නිසා එතන ක්ලික් කරන්න. මෙතනදී set objective කියන එකට දෙන්න ඕනේ. අපි මේ රෝද ගන්න තමයි set වෙන්න ඕනේ. එහෙනම් ඒක දෙන්න. ඒ ගාවට මෙතන value of අපි හිතමුකෝ රෝද 150ක් තියෙන නම් මේ වාහන කීය තියෙන්න ඕනද කියලා. ඊගාවට by changing variable cells කියන්නේ මොනවද වෙනස් වෙන්න ඕනට. මෙන්න මේ වාහන වර්ග 4 දෙනවා. ඊගාවට subject to the contracts කියන එකට අපි මෙන්න මෙහෙමයි කරන්නේ. මෙතන add උඩ ක්ලික් කරලා මෙන්න මේ ඔක්කොගෙම ටික අනිවාර්යෙන්ම සම්පූර්ණ ඉලක්කමක් වෙන්න ඕන. ඒ කියන්නේ දශම ස්ථාන තියෙන්න බැරි නිසා මේක integer කියන එක දෙන්න ඕන. අපි එතන add කරමු. ඊගාවට අපිට ඒක එතනදී ඒක විතරයි වැදගත් වෙන්නේ. ඒ හින්දා අපි okay බටන් එක ක්ලික් කරමු. ඒකින්ද cancel එක ක්ලික් කරලා යමු මේ ආය ප්‍රදානයකට. දැන් අපි බලමු මෙතන කොහොමද කරන්න කියලා. මේ value of කියන එක 150 වෙන්න නම් මේ ටික ධන සංඛ්‍යා තියෙන්න ඕනේ. ඒ හින්දා මෙතන මේ යට make uncosted variable non negative. මේ කියන්නේ negative ඒවා නොවෙන්න තියෙන හින්දා මෙතන ටික් එක දාලා ඉවරලා මෙතන solve කියලා දෙමු. ඊට පස්සේ okay කරලා බලන්න. මෙන්න උත්තරය හරියටම motor bike 4යි 3 wheel 4යි car 4යි container 4යි. එතකොට මෙතන 150යි මේ ටිකට අපි කලින් දාලා දුන්නා ඒකත් 150 කියලා. තවත් අපි උදාහරණයක් බලමු. මෙතන 250ක් වෙන්න නම් අපි හිතමුකෝ 200ක් වෙන්න නම් කීයක්ද වැටෙන්න ඕන කියලා. මේ motor bike 3යි 3 wheel 2යි car 5යි container 28ක් තිබුණා නම් ඔක්කොගේම රෝදවල එකතුව 200. ඊගාවට අපි තවත් තුන්වෙනි උදාහරණයක් බලමු. මේ විදිහටම මේකෙදි කරන්නේ එක්තරා බේකරි එක මේ බනිස් වර්ග නිෂ්පාදනය කරනවා. මේ බනිස් වර්ග පහක් තියෙනවා. මේ ප්‍රයිස් එක 35 45 60 80 100. මෙතනදී quantity එක අපිට දාන්න පුළුවන්. මෙතනදී මේ quantity එකේ එකතුව total baked කියලා දානවා. demand කියන්නේ මේ ඉල්ලීම කොච්චර තියෙන කියලා. ඒ හින්දා අපි හැම වෙලේම මේ demand එකට වඩා අඩුවෙන් හෝ සමානව තමයි මේ quantity එක කියන එක වටෙන්න ඕනේ. ඊගවට මම මෙතන amount කියන එක දාලා තියෙනවා quantity එකයි price එකයි වැඩි කරලා. ඊගාවට මෙතන oven capacity කියන්නේ මේ quantity කියන්නේ සම්පූර්ණ baked total baked කියන එකේ උපරිමය තමයි මේ 500. oven එකේ මීට වඩා දාන්න මේ ප්‍රමාණය තමයි උපරිම දාන්න පුළුවන්. ඒ හින්දා අපි බලමු දැන් මේකදී කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මුලින්ම solver කියන එකට යන්න.
සෙට් ඔබ්ජෙක්ටිව් කියන එකට අපි හිතමුකෝ මේකේ වැඩිම ලාභය කොහොමද හදන්නේ අඩුම ලාභය කොහොමද හොයාගන්නේ අන්න ඒ වගේ එකක් නැත්නම් ලාභයේ ලක්ෂයක් වෙන්න නම් මේවා කොහොමද හදාගන්න ඕනේ කියලා බලන්න නම් අපි මෙතන සෙට් ඔබ්ජෙක්ටිව් කියන තැනට මේ total amount කියන එක එන්න ඕනේ ඊගාවට අපි හිතමුකෝ value of කියලා ඉවරලා අපි දෙනවා 20000ක් ඊගාවට by changing variables කියන තැන මෙතන quantity එක විතරයි අපේ වෙනස් වෙන්නේ ඊගාවට මෙතන ඇඩ් කරා ගන්නවා අපි මුලින්ම මෙන්න මේ ටික ඉන්ටිගර් වෙනවා මොකද දශම ස්ථාන ගාණක් නෙමෙයි එන්නේ සම්පූර්ණ ගාණක් නිසා ඇඩ් කරාගත්තා ඊට පස්සේ මෙන්න මේ ටික කුඩා හෝ සමාන වෙන්න ඕනේ මෙන්න මේ ටිකට ඩිමාන්ඩ් එකට ඒකට මේකට දාගෙන ඇඩ් කරාගත්තා ඊගාවට මේ total bake කියන එක කුඩා හෝ සමාන වෙන්න ඕනේ oven capacity එකට අපිට එච්චරයි දාගන්න තියෙන්නේ නිසා එතනින් ඕකේ දෙනවා මෙතනත් මෙතන non negative කියන තැනට ටික් එකක් දා ගන්නවා අපි බලමු දැන් 20000ක් ලාභයක් එන්න නම් කොච්චරද නිෂ්පාදනය කරන්න ඕන කියලා අපි solve කියලා ක්ලික් කරමු අන්න උත්තරය මේ 35න් 28යි 45න් ඕනේ 60න් 25යි 80න් 119යි 100න් 80 මෙතන quantity එක 252යි එතකොට තමයි amount එක මෙතන 20000යි කියලා එන්නේ ඊගාවට අපිට මේ වාගේ තැනදී තවත් දෙයක් බලා ගන්න පුළුවන් උපරිම ලාභයක් වෙන විදිහට මේ බනිස් නිෂ්පාදනය කරන්නේ මොන ඒවලින්ද කොච්චරද හදන්න ඕනේ කියලා අපි ඒකට බලමු සාමාන්‍යයෙන් ඉතින් ඔයාලට තේරෙනවා වැඩිම ගණන් ඒවා තමයි හදන්න ඕනේ. කියන්නේ මේ යට ඉඳන් පටන් ගන්න තමයි හදන්න ඕනේ. වැඩි මේවා ටික 100න් නම් උපරිම 80යි නම් 80ම හදනවා. 80 ඒවා 130 නම් 130 එහෙම හදනවා. ඒ විදිහට අපි බලමු මේකිනුත් ඒ උත්තරේ මෙන්නවද කියලා මේ ටික ඩිලීට් කරලා ඉස්සෙල්ලා. මුලින්ම සෝලා යන්න. දැන් අපි අර පැරාමීටර් ටික දාගන්න තියෙන හින්දා අපිට මෙතන max මෙතන ගාන විතරයි දාගන්න තියෙන්නේ. අපි මෙතන දැන් value of කියන තැන කලින් 20000 දාගන්න තිබුණා. ඒක අවශ්‍ය නැහැ. දැන් මෙතන max කියන තැන ටික් එක දාගෙන solve කියලා දෙමු. ඕකේ කරන්න. මෙන්න මේ 500ක් oven capacity එක තියෙනවා total bake එතකොට අපිට 500ම කරන්න පුළුවන්. 33700යි තමයි මෙතන උපරිම ලබා ගන්න පුළුවන් මුදල. ඒ කියන්නේ අපි මෙතන 33700කට වැඩිය කොච්චර මෙතනින් මේව කරත් ලබා ගන්න බෑ. එහෙනම් අපි ඊට වඩා අඩු ගාණක් දාලා තමයි බලා ගන්න පුළුවන් ඕන. අපි හිතමුකෝ 30000ක් වෙන්න නම් කොච්චර දෙන්න ඕන කියලා බලමු දැන්. මෙතන value of කියන තැනට දානවා 30000 කියලා. solve කියලා දෙනවා. ඕකේ කියලා දුන්නා. මෙන්න 35න් 5යි 45න් 145යි 60න් 127යි 80න් 96යි 100න් 80ම හදනවා. එතකොට 30000යි මේ හැම වෙලෙම බලන්න ඩිමාන්ඩ් එකට වඩා අඩුවෙන් තමයි මෙතන quantity කියන එක තියෙන්නේ. මොකද Excel වලින් මේක හරියටම අපි දීලා තියෙන නිසා හඳුනගෙන අපිට අවශ්‍ය උත්තරය ලබා දෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ solve කියන එකයි මෙතන goal seek කියන එකයි භාවිතා කරන්නේ. එහෙනම් මේ වගේ වීඩියෝ තවත් ඔයාලා නරඹන්න කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන් channel එක subscribe කරන්න. ඒ වගේම ඉදිරියට තියෙන වීඩියෝ බලා ගන්න පුළුවන් ඔයාලට channel එක subscribe කරලා. එහෙනම් ආයිබෝවන් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.